අපි හැම එක්කිනාම සෝවාන් ආදී මාර්ගඵල ධර්මයන් ප්‍රතිවේධ කරගෙන සසර දුකින් මිදලා නිවන් අවබෝධ කරගන්නට කැමැති ඒ සඳහා ඡන්දය තිබෙන ඒ සඳහා උත්සාහය දරන්නා වූ පිරිසක් ඒක නිසා තමයි ගිවල් වල තිබෙන වැඩ කටයුතු ටික වේලාවක අමතක කරලා දාලා ඒවා අතහැරලා දැන් මෙච්චර මේ සේනාසනෙට තමන්ගේ ඒ කටයුතු වලින් බැහැර වෙලා මේ ඇවිල්ලා ඉන්නේ ඒ විමුක්තිය හොයාගෙන විමුක්තිය කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම මේ පංචස්කන්ධයෙන් මිදලා යන්න මේකෙන් මිදෙන්න ඒ කියන්නේ හිතෙන් මිදෙන්න රූපයෙන් මිදෙන්න අර වේදනාවල් දැනෙන ගතියෙන් මිදලා යන්න සංඥාවෙන් සංඛාරයෙන් මිදෙන්න ඒක තමයි අපේ බලාපොරොත්තු මේ තියෙන ස්කන්ධ පහ මේ සෙට් එකෙන් අපිට ගැලවෙන්න මාර්ගයක් හොයාගෙන යන්න මේක නවත්තන්න මේකෙන් ගැලවෙන්න නම් මේක අස්සෙම ඕන වැඩ කරවන්න මේක අස්සෙම ඕන පංචස්කන්ධය එපා කියන එක හැබැයි පංච උපාදානස්කන්ධය එපා පංචස්කන්ධය එපා කියන එක හැබැයි ඒ වුණාට ඒක නැතිකරන්න පිටින් ශක්තියක් ගන්න බෑ මේක ඇතුලෙන්ම ඕන ඒක ජෙනරේට් කරලා මේක ඇතුලෙන්ම ඕන මේක නවත්ත ගන්න ඒ කියන්නේ ඒකට උත්සාහයක් තමයි මේ දරන්නේ එතකොට මේ බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවකදී දේශනා කරනවා ආවරණ ධර්ම ටිකක් ආවරණ ධර්ම දැන් අපි බණ අහනවා ධර්ම සාකච්ඡා කරනවා වන්දනා ගමන් යනවා භවනා කරනවා මේ ඔක්කොම කරන්නේ ධර්ම අවබෝධය කරගන්න හැබැයි ධර්ම අවබෝධය කරගන්නට අවබෝධ කරගන්නවා කියලා කියන්නේ ධර්මය ප්‍රත්‍යක්ෂ කරගන්නවා ධර්මයේ තේරුම් ගන්නවා ධර්මය හොඳට දකිනවා හැබැයි ධර්මයේ දකින්න තමයි බණ අහන්නේ. ධර්මයේ දකින්න තමයි ධර්ම සාකච්ඡා කරන්නේ. ධර්මයේ දකින්න තමයි අපි භාවනා කරන්නේ. එහෙම භාවනා කරත් අපිට මේ ධර්මය යම්කිසි කාරණයක් නිසා පේන්නේ නැතු වෙනවා. වැහෙනවා. ඒ වැහෙන ධර්ම වලට කියනවා ආවරණ ධර්ම කියලා. ආවරණ ධර්ම කියනවා. ඒ ආවරණ ධර්ම තියෙනවා කීපයක් මම මේක ලියන්නම් බෝඩ් එකේ. ඔන්න එකක්. මොකද්ද? කම්මාවරණතාය සමන්නාගතෝ හෝති. කම්මාවරණේ සම්යුක්තයිලා. ඉතින් කර්මාවරණය යෙදිලා තියෙනවා. කර්මාවරණෙන් යුක්ත වෙච්ච කෙනා බණහනවා. කර්මාවරණෙන් යුක්ත වෙච්ච කෙනා ත්‍රිරකින්නවා. කර්මාවරණෙන් යුක්ත වෙච්ච කෙනා සාකච්ඡා කරනවා, භාවනා කරනවා. හැබැයි ධර්මාවුදී වෙන්නේ නැහැ. එහෙම එකක් තියෙනවා දෙක මොකද්ද කිලේසාවරණතාය සමන්නාගතෝ එකක් තමයි කම්මාවරණය දෙක කිලේසාවරණය කිලේසාවරණේ තිබෙන්නා වූ කෙනාටත් කිලේසාවරණෙන් සමන්නාගත වෙච්ච කෙනාටත් ඔය මොනෝ බණහැවුවත් මේ මොකක්වත් මේ අවබෝධ වෙන්නේ අනිත් එක තමයි විපාකරණ විපාකාවරණතාය සමන්නාගතෝ හෝති. ඒ කියන්නේ යම්කිසි විපාකයකින් ජීවිතය ආවරණය වෙලා තියෙන. එතකොටත් ධර්ම අවබෝධය වෙන්නේ නැහැ. අනිත් එක්ක තියෙනවා. කම්මාවරණතාය සමන්නාගතෝ හෝති. කිලේසාවරණතාය සමන්නාගතෝ හෝති විපාකාවරණතාය සමන්නාගතෝ හෝති අසද්දෝ හෝති අච්ඡන්දිකෝ හෝති දුප්පඤ්ඤෝ දැන් මෙතන ධර්මතා හය තියෙනවා ආවරණ ධර්ම හයක් මොකද්ද කම්මාවරණතාය සමන්නාගතෝ හෝති මේක අපි දැනගන්න ඕනේ කර්මාවරණයේදී දැන් අපි බණ අහනවා රේඩීකෙත් ආනවා රූපවාහිනීත් ආනවා හරිදම සාන්නාසිකේවත් අහනවා අපි ඒවත් අහනවා තව තවත් දුර ගිහිල්ලත් අහනවා ගින්නලත් අහනවා ළඟට ගිහිල්ලත් අහනවා නේද YouTube එකේ අහනවා ක්ලිප් එකේ දාලා ටෙලිෆෝන් එකේ iPhone එකේ අහනවා Samsung එකේ අහනවා ඉතින් ඔහොම අහනවා ටැබ් එකෙත් අහනවා ඒ වගේ හරියගේ නැත්තම් Apple එකෙත් අහනවා දැන් මේ කම්මාවර දැන් මේ මොන බණ ඇහුවා සාකච්ඡාත් ගිහිල්ලා අභිධර්මයේ සාකච්ඡා කරනවා විනය සාකච්ඡා කරනවා සූත්‍ර සාකච්ඡා කරනවා මොනවා සාකච්ඡා කරනවා කම්මාවරණතාවයේ තියෙනවා නම් ධර්ම අවබෝධය වෙන්නේ නැහැ
කර්මයෙන් ආවරණය වෙලා තියෙනවා. කර්මයෙන් ආවරණය වෙලා කියලා කියන්නේ මොකද්ද? කර්මය මේ ධර්මාභෝධය වෙන්නේ නැති, සෝවාන් වෙන්නේ නැති, මාර්ගඵල අවබෝධ වෙන්නේ නැති, ධ්‍යාන ගන්නට බැරි. ආ මේ කර්මය තමයි පංචානන්තරී කර්ම. පංචානන්තරී කර්ම කරලා සඳෙන තු නිකන් ඕ අම්මා මරලා ඇවිල්ලා මල් කඩලා අරලිය මල් ගොඩවල් පිටින් පූජා කරනවා බණ අහනවා ආවෝදේ නාතර නැහැ. බුදුරජාණන් වහන්සේ කර්මාවරණයේ වෙච්ච තැනක් සඳහන් කරනවා. කර්මාවරණයේ වෙච්ච තැනක් බුදුරජාණන් වහන්සේ බණ දේශනාවක් කරනවා. ඒ වෙලාවේදී වික්ෂුන් වහන්සේලාට කියනවා, මහණෙනි අජාසත් රජතුමා කර්මාවරණය ලබාගෙන තිබුණ නැත්නම්, පියා ඝාතනය කළ තිබුණ නැත්නම් අද මේ කියපු අහපු බණේ එයා මාර්ගඵල අවබෝධ කරගන්නවා කියලා කිව්වා. ඒ තරම් වටිනා විසිතරු බණක් දේශනා කරේ. හැබැයි වැඩක් නැහැ. ඒ කියන්නේ කොච්චර න්‍යූට්‍රිෂන්, ඒ කියන්නේ කොච්චර න්‍යූට්‍රිෂස් ආහාර වර්ගයක් ෆුඩ් එකක් දුන්නත් එයාට ඒක කාගන්න බෑ. ඒක දිරවන්නේ නැහැ. ඇයි? ඒක මොකක් හරි කඩුවෙන් ගිහිල්ලා තියෙන ආවරණය වෙලා තියෙන. ඒක නිසා බුදුරජාණන් වහන්සේ එච්චර වටිනා ලෞතර බුදු කෙනෙක් ළඟට, අපිට මේ බුදුරජාණන් වහන්සේ කිලෝමීටර 3කින්වත් එහා පැත්තේ දුරින්වත් යනවත් දකින්න බැරුව මේ අපි ඉන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ ඉන්න විහාරයට ගිහිල්ලා උන්වහන්සේගේ පාමුල වැඳ වැටිලා උන්වහන්සේගේ ශ්‍රී මුඛයෙන් කියන ධර්ම දේශනා, අර අෂ්ටාංග සමන්නාගත බ්‍රහ්මස්වරයෙන් දේශනා කරන ධර්මය, පද තේලි ලස්සනට දේශනා කරපු ධර්මය අහලා ධර්මාභෝධය කරගන්න බැරි වුණා. බලන්න කර්මයේ තිබෙන ආවරණී තිබෙනා වූ භයානකම. කර්මාවරණයේ වෙච්ච කෙනාට ආයේ ධර්මාභෝධය කරගන්න බැහැ මේ ජීවිතේ.